ආයිබන් සුබෝදසමක් ප්‍රාර්ථනා කරනවා අද ජූලි මාසයේ 28 වෙනිදා මද අද දවස අපි දන්නවා සුපුරුදු ලෙස ඔබ සූදානමින් ඉන්නවා සිවුදසත් එක්ක එකතු වන්නට. ඒ වගේම මතක් කරන්නට ඕනේ මේ දවස්වල ඔලිම්පික් සැණකෙළිය පැවැත්වෙනවා ජපානයේ ටෝකියෝ නුවර සෙට වන ජාතික රූපවාහිනිය තමයි නිල විකාශන අයිතිය හිමි කරගෙන තිබෙන්නේ. ඉතින් මේ තරඟ ඉසව් බොහොම සවිස්තරාත්මකව ඔබ වෙත ගෙන එනවා සහ අපි විශ්වාස කරනවා ඔබ channel line නාලිකාවත් එක්ක එකතු වෙලා ඔලිම්පික් තරඟ ඉසව් පිළිබඳව දැනුවත් වෙනවා නරඹනවා ඇති කියලා. ඔලිම්පික් තරඟ උළෙලක් මුලින්ම ඇතන්ස් නුවර 1896 වසරේ ආරම්භ වුණත් සිලෝන් නාමය තබන්නේ 1948 වසරේදී ඩන්කන් වයිට් තරඟ ඉසව් සඳහා සහභාගී වීමත් සමගම 1984 තමයි ජාතික රූපවාහිනිය ප්‍රථම වතාවට නිල විකාශන අයිතිය හිමි කරගන්නේ. ඉතින් එතැන් පටන් ජාතික රූපවාහිනිය මේ තරඟ ඉසව් ඔබට නිවසේ සිට නරඹන්නට අවස්ථාව ලබා දී තිබෙන ඔලිම්පික් තරඟ ඉසව්. මම මේ පිළිබඳව විශේෂයෙන්ම අද සඳහන් කරේ ජාතික රූපවාහිනී ක්‍රීඩායකකේ ඉතින් මේ ඉසව් ඔබ වෙත ගෙනීම සඳහා ලොකු කැපවීමකින් කටයුතු කරනවා. අද දවසේදී සිවුදස ඔබ වෙත ගෙනෙන්නේ ජාතික රූපවාහිනී ක්‍රීඩා ඒකකයේ අධ්‍යක්ෂවරයා ප්‍රවීණ විදේශීය විචාරක මාධ්‍යවේදී විජේ තිසානායක. කොහොමද මේ දවස්වල ඔලිම්පික් තරඟ ඉසව් සඳහා ජාතික රූපවාහිනියට channel line නාලිකාවට ලැබෙන ප්‍රතිචාර? ඔය ඉතාම ඉහළ ප්‍රේක්ෂක ප්‍රතිචාර ලැබෙනවා. අපි පෙරවරු 5 ඉඳලා අපේ කණ්ඩායම රාත්‍රී 12 දක්වා ප්‍රධාන වශයෙන් line නාලිකාවේ වගේම රූපවාහිනී නාලිකාව ඔස්සේ ඊට අමතරව අපේ කණ්ඩායමක් ටෝකියෝ වලට ගිහිල්ලා ඉන්නවා. ඔවුන් අනුග්‍රහකත්වය දක්වනවා මේ ජාතික ඔලිම්පික් කමිටුව ඒ වගේම ශ්‍රී ලංකන් ගුවන් සමාගම. ඉතින් ඉතා ඉහළ ප්‍රේක්ෂක ප්‍රතිචාර අපට ලැබෙනවා. ඒ වගේ අපි බලාපොරොත්තු වෙනවා මේ උළෙල ඉදිරි කටයුතුත් විකාශ කටයුතු සාර්ථකව මේ අපේ රටේ ප්‍රේක්ෂකයින්ද ලබා දෙන්න. ඔව් ඒ වගේම අද දවසේදී අපි මේ ඔලිම්පික් උළෙලේ තරඟ ඉසව් පිළිපඳව සහ උළෙලේ තවතරතුර කතා කරන්නට බලාපොරොත්තු වෙනවා. එහෙමනම් මුලින්ම සිවුදස පෙළගැස්ම වෙත යොමු වෙමු. ලෝකයේ දේශපාලන වශයෙන් ආර්ථික වශයෙන් බලවත් රටවල් අතර විවිධ සංගම් තිබෙනවා. විවිධ සැසිවාර පැවැත්වෙනවා වාර්ෂිකව විවිධාකාර අයුරින්. මේ හැම අවස්ථාවකදීම උත්සාහ කරන්නේ කතාබහට ලක් කරන්නේ ලෝකයේ ඇතිනැති පරතරය දුරස් කරන්නට. නමුත් එන්නෙන්නම මේ ඇතිනැති පරතරය තව තවත් වැඩි වෙන ආකාරය තමයි දකින්නට ලැබෙන්නේ. විශේෂයෙන්ම කොවිඩ් වසංගතය හමුවේ දැන් ධනවත් රටවල්වලට සාපේක්ෂව දිළිඳු රටවල්වල එන්නත් කරන ඉතාම අඩු මට්ටමක පවතින නමුත් ලංකාවේ එන්නත් කරන ඉතා හොඳින් ක්‍රියාත්මක වෙනවා. කෙසේ වෙතත් කොරෝනා තත්ත්වය හේතුවෙන් මේ ඇතිනැති පරතරය තවදුරටත් ඉහළ ගොස් ඇති බව නේද අපිට දකින්නට ලැබෙන්නේ. ඔව් සුනේ මේ අපි ලෝක ආර්ථිකය මත නැත්නම් ගෝලීය ආර්ථිකය කියලා අපි හඳුන්වන්නේ මේ මුළු මහත් ලෝකයේම ආර්ථිකය. අපි ගත්තොත් ලෝකයේ රටවල් 200ක් විතර තිබෙනවා. එක්සත් ජාතීන්ගේ සංවිධානයේ සමාජික රටවල් 193යි. ලෝක ජනගහනය ගත්තොත් බිලියන 7.8ක පමණ ජනකායක් විසෙනවා. එතකොට අපි ලෝක ආර්ථිකය කියලා හඳුන්වන්නේ මේ රටවල් අභ්‍යන්තරයේ සහ රටවල් අතර සිදුවන සියලු ආර්ථික ක්‍රියාකාරකම්. ඒක ගත්තට පස්සේ අපි දන්නවා නිෂ්පාදනය, පරිභෝජනය වගේම ආර්ථික කළමනාකරණය, අපි කරන රාජකාරී, අපි සිදු කරන ලබන භාණ්ඩ හා සේවා හුවමාරුව මේ සියල්ල මේ ලෝක ආර්ථිකයට ඇතුළත්. ඉතින් මේ පිළිබඳව මේ නිරතුරුව මේ කලින් කල ලෝක ආර්ථිකයේ වත්මන් තත්ත්වය පිළිබඳව තොරතුරු ඉදිරිපත් කරන ප්‍රධාන ආයතන දෙකක් තිබෙනවා. මේ දෙකම මේ ඇමරිකා එක්සත් ජනපදයේ වොෂින්ටනයේ මූලස්ථානය කරගෙන තමයි ක්‍රියාත්මක වන්නේ. එකක් අන්තර්ජාතික මූල්‍ය අරමුදල, අනෙක් ආයතනය තමයි ලෝක බැංකුව. යතර අන්තර්ජාතික මූල්‍ය අරමුදල මේ ලෝක ආර්ථිකයේ තත්ත්වය පිළිබඳව නිකුත් කරන වාර්තාවක් කලින් කල මේක හඳුන්වන්නේ වර්ල් ඉකොනොමික් අවුට්ලුක් කියන වාර්තාව. මේ වාර්තාව අවසන් වතාවට මේ ප්‍රකාශයට පත් කරේ ඊට පෙර පසුගිය අප්‍රේල් මාසේ. ඒ අප්‍රේල් මාසේ ඉදිරිපත් කළ පුරෝකථන වලට අමතරව දැන් අලුත් පුරෝකථන මේ නබතම වාර්තාවට ඇතුළත් වෙලා තිබෙනවා. ඉතින් සතුටු වන්නට පුළුවන් කාරණයක් තිබෙන්නේ මේ ලෝක ආර්ථිකය මේ වසරේදී අර අප්‍රේල් මාසේදී තක්සේරු කළ ආකාරයටම 6%කින් ලෝක ආර්ථිකයේ වර්ධනය වීමක් පෙන්නුම් කරන බව තමයි අන්තර්ජාතික මූල්‍ය අරමුදල ප්‍රකාශ කරන්නේ. මේ අන්තර්ජාතික මූල්‍ය අරමුදල ප්‍රධානි ගීතා ගෝපිනාත් වර්චුවල් ප්‍රෙස් කොන්ෆරන්ස් එකක් අන්තර්ජාලය ඔස්සේ ප්‍රවෘත්ති සාකච්ඡාවකට සහභාගි වෙමින් මේ වාර්තාව ලෝකයට ඉදිරිපත් කළා. මේක නම් කරලා තිබෙන්නේ ෆෝල්ට් ලයින්ස් වයිඩන් ඉන් ද ග්ලෝබල් ඉකොනොමි. ලෝක ආර්ථිකයේ බෙදුම් රේඛාවන් තවදුරටත් පුළුල්වන බයක් තමයි මේ අන්තර්ජාතික මූල්‍ය අරමුදලේ නවතම වාර්තාව පෙන්වා දී තිබෙන්නේ. ලෝක ආර්ථිකය
ප්‍රකෘතිමත් භාවයට පත්වීම අකණ්ඩව සිදුවන අතරම මේ වார்த்தාව පැහැදිලිව පෙන්눔 කරන කාරණයක් තමයි ලෝකයේ දියුණු රටවල් සහ නැගී එන සහ සංවර්ධනයේ වෙමින් පවතින මේ රටවල් අතර තිබෙන පරතරය විෂමතාවය තවදුරටත් වර්ධනය වෙමින් පවතින බව. ඉතින් අන්තර්ජාතික මූල්‍ය අරමුදල එළඹෙන වසර සඳහා 2022 වසරද සඳහා 4.9% ආර්ථික වර්ධන වේගයක් ප්‍රකාශයට පත් කරලා තිබෙනවා. ඉතින් 2022 විශේෂයෙන්ම ලෝකයේ මේ ඇඩ්වාන්ස් ඉකොනොමිස් හැටියට හඳුන්වන දියුණු රටවල ආර්ථිකයේ 4.4%කින් වර්ධනය වෙයි කියලා අනාවැකි පළ කරන අතරම 2021 වසරේ 5.6%කින් ලෝක ආර්ථිකය වර්ධනය වෙන බව තමයි මේ වාර්තාවේ දැක්වෙන්නේ. ඒ අතර මේ අර ඉමර්ජින් ඇන්ඩ් ඩෙවලොපින් ඉකොනොමිස් කියලා හඳුන්වන නැගී එන සහ සංවර්ධනයේ වෙමින් පවතින රටවල 2022 5.2%කින් 2021 6.3%කින් ආර්ථිකය වර්ධනය වෙයි කියලා විශ්වාස කරනවා. අපි දන්නා විශේෂම මේ පොහොසත් නැගී එන සංවර්ධිත කියන මේ රටවල් කාණ්ඩ තුනම පසුගිය වසරේ ආර්ථික වශයෙන් දැඩි පීඩනයකට ලක් වුණා. කොරෝනා වෛරස් ආසාදනය මුල් කරගෙන සෑම රටකටම පහයි සිද්ධ වුණා. මේ තමන්ගේ දේශ සීමා වසා දමන්නට ව්‍යාපාර කටයුතු නතර කරන්නට අනෙක් අතට ලෝකයේ පුරා ආර්ථික මර්මස්ථානවල ක්‍රියාකාරීත්වය අඩපණ වුණා මේ වසංගත තත්ත්වය මුල් කරගෙන. නමුත් මේ වන විට දැන් ලෝකයේ විශාලම ආර්ථික හැටියට සැලකෙන ඇමරිකා එක්සත් ජනපදයේ 2022 වසරේ විශ්වාස කරනවා 4.9%කින් පමණ ඇමරිකාවේ ආර්ථික වර්ධනය වැඩි වේවි කියලා. විශේෂයෙන් මේ වසරේ 7.0% ලෙස ඇමරිකා එක්සත් ජනපදයටත් හැකියාවක් ලැබුණා මේ අර්බුදයෙන් එක්තරා ප්‍රමාණයකට ගොඩ එන්නට. ඒ වගේම මේ යුරෝපා සංගමයේ ගත්තොත් එමු මේ සමස් යුරෝපා සංගමයේ යුරෝපයේ ගත්තොත් එහෙම 4.3%කින් එළඹෙන වසරේ සහ 2021 වසරේ 4.6%කින් ආර්ථික වෘද්ධියක් අපේක්ෂා කළ හැකි බව තමයි අන්තර්ජාතික මූල්‍ය අරමුදල පෙන්වා දෙන්නේ. ඒ අතර මේ ආසියානු කලාපයේ බැලුවොත් එම මේ චීනයේ 2021 වසරේ 8.1% ආර්ථික වෘද්ධියක් පෙන්눔 කරන බව තමයි මේ වාර්තාව ප්‍රක්ෂේපණය කරලා තිබෙන්නේ. 2022 වසරේ 5.7% ආර්ථික වෘද්ධියක් චීන ළඟා කරගෙන යතේ අපේක්ෂා කරනවා. ඉතින් විශේෂම අපි ගැලුවොත් ලෝකෙ දෙවන විශාලතම ආර්ථිකය හැටියට සැලකෙන චීනය ඔය 2020 වසරේ මේ ආර්ථිකයට කොරෝනා වෛරස් ආසාදනයෙන් බලපෑම් එල්ල වුණාට පස්සේ ආර්ථික වෘද්ධියක් වාර්තා කරපු එකම රට. ඒ කියන්නේ 2.3% ආර්ථික වෘද්ධියක් වාර්ෂිකව වාර්තා කරන්නට චීනයට 2020 වසරේ හැකි වුණා. ඉතින් විශේෂම මේ අන්තර්ජාතික මූල්‍ය අරමුදල පෙන්වා දෙන කාරණයක් තමයි මේ එන්නත්කරණය හා සම්බන්ධව. කියන්නේ ලෝක ආර්ථිකය ප්‍රකෘතිමත් වීම බොහෝ දුරට රඳා පවතින්නේ මේ එන්නත්කරණ වැඩපිළිවෙල සාර්ථකව ක්‍රියාවට නැගුවොත් පමණයි කියන එක තමයි අන්තර්ජාතික මූල්‍ය අරමුදල පෙන්වා දෙන්නේ. මොකද අපි බැලුවොත් එහෙම මේ අර වැක්සින් ඉනීක්වැලිටි කියන එක මේ එන්නත්කරණයේ තිබෙන විෂමතාවය බොහෝ දුරට මේ සංවර්ධිත සහ සංවර්ධනය වෙමින් පවතින රටවල් අතර විශාල හිව පරතරයක් ඇති කළා තියෙනවා. සාමාන්‍යයෙන් ওই දියුණු රටවල මේ වෙන විට ජනගහනයෙන් 40%ක් පමණ පූර්ණ වශයෙන් එන්නත්කරණයට ලක්කොට හමාරයි. හැබැයි අර නැගී එන රටවල 11%ක් ඒ වගේම ඔය අඩු ආදායම් ලබන රටවල තවමත් ඉතාම සුළු ප්‍රතිශතයක් තමයි මේ එන්නත්කරණ වැඩපිළිවෙලට ලක් කරලා තිබෙන්නේ. ඉතින් අන්තර්ජාතික මූල්‍ය අරමුදල මේ වෙන විට මේ තවත් ප්‍රධාන ආයතන කිහිපයක් එක්ක එකට එකතු වෙනවා. ලෝක සෞඛ්‍ය සංවිධානය, ලෝක බැංකුව, ලෝක වෙළඳ සංවිධානය මේ ආයතන හතරම එකට එකතු වෙලා ඉල්ලීමක් කරනවා අඩුම ගානේ වසර 2021 අවසානයට පෙර ලෝක ජනගහනයෙන් 40%ක ප්‍රමාණයක් එන්නත්කරණයට ලක් කිරීමේ ඉලක්කයක් ළඟා කරගන්නට කියලා. ඒ වගේම 2022 වසර වෙන විට 60%ක පිරිසක් ලෝක ජනගහනයෙන් එන්නත්කරණයට ලක් කිරීමේ හැකියාවක් තිබෙනවා නම් ලෝක ආර්ථිකයටත් එමගින් විශාල සහනයක් අත් වෙනවා. මොකද අද ගාඩියන් පුවත්පතේ තිබෙනවා මේ මූල්‍ය අරමුදලම ප්‍රකාශ කරන මේ අනතුරු ඇඟවීමක්. ඒ තමයි දිලිඳු රටවලට කොවිඩ් වසංගතයේ පිරුදැකීම සඳහා උදව් කිරීමට
ධනවත් රටවල් ඉදිරිපත් නොවුනහොත් ලෝක ආර්ථිකයට 2025 වසර වන විට සිදුවන බලපෑමේ වටිනාකම ඇමරිකා එක්සත් ජනපද ඩොලර් ට්‍රිලියන 4.5ක් ඇටියට තමයි මූල්‍ය අරමුදල් ප්‍රක්ෂේපණය කරලා තිබෙන්නේ. ඒ නිසා වසර 2021 මේ වසර අවසානයේට පෙර ඔය එන්නත් තියෙන රටවල් එන්නත් බිලියනයක මාත්‍රා ප්‍රමාණයක් සෙසු රටවල් සමග හුවමාරු කර ගත යුතු බව තමයි අරමුදල ප්‍රකාශ කරන්නේ. ඒ සඳහා ඔය අන්තර්ජාතික මූල්‍ය අරමුදල තිබෙනවා මේ රිසර්ව් කරන්සි එකක් මේ විනිමය සංචිතයක් මේක ස්පෙෂල් ඩ්‍රෝයින් රයිට්ස් කියලා හඳුන්වන්නේ. ඇමරිකානු ඩොලර් බිලියන 650ක මුදලක් ඒ සඳහා අත්‍යවශ්‍ය රටවලට මේ සහන හැටියට ලබා දීමටත් අන්තර්ජාතික මූල්‍ය අරමුදල බලාපොරොත්තු වෙනවා. ඒ අතරම ගීතා ගෝපිනාත් අන්තර්ජාතික මූල්‍ය අරමුදලේ ප්‍රධානියා ඉල්ලීමක් මේ ප්‍රධාන ආර්ථික විද්‍යාඥයා ඉල්ලීමක් කරනවා එකක් කාබන් විමෝචන සීමා කිරීමට සහ එමගින් ගෝලීය උෂ්ණත්වය ඉහළ යාම පිටු දැකීමටත් ඒ කෙරෙහි අවධානය යොමු කරන්න කියලා. මොකද මේ මානව සහ මූල්‍ය වශයෙන් තවත් ව්‍යසනයක් ඇතිවීම වළක්වා ගැනීමට නම් අපේ පරිසරය පිළිබඳවත් අවධානයක් යොමු කළ යුතු බව තමයි අන්තර්ජාතික මූල්‍ය අරමුදල අවධාරණය කර සිටින්නේ. ඔව්, කොරෝනා වසංගතයෙන් වැළැක්වීම සඳහා එකම ක්‍රමය තමයි එන්නත් කරණය. ඒ ප්‍රත්‍යක්ෂයි. නමුත් එන්නත්ක් එකම මාත්‍රාවක් හෝ ලබාගත් පමණින් සෞඛ්‍ය ආරක්ෂිත පුරුදු හරියාකාරව අනුගමනය නොකළහොත් එය දැඩි අවධානයකට පසුවන්නේ. විශේෂයෙන්ම ඇමරිකාවේ බොවන විද්‍යායතනය පවසනවා මුහුණු ආවරණ පැළඳීමේ වැදගත්කම කොයිතරම්ද කියලා. ඒත් එක්කම අපි සූදානම් වෙනවා ගෝලීය කොරෝනා තත්ත්වය පිළිබඳව සැකෙමින් සඳහන් කරන්නට. මේ ඇමරිකා එක්සත් ජනපදයේ මේ සෞඛ්‍ය හා සම්බන්ධ ප්‍රධානම ආයතනය මේ CDC කියන මේ සෙන්ටර් US Centers for Disease Control and Prevention කියන ආයතනය. මේක තමයි ඇමරිකා එක්සත් ජනපදයේ සෞඛ්‍ය කටයුතු පිළිබඳ ප්‍රධානම ආයතනය. මේ ඉල්ලීමක් කරනවා එන්නත් මාත්‍රා දෙකම ලබා ගත්තත් පොදු ස්ථානවල ගෘහස්ත හැසිරෙන විට මුහුණු ආවරණ පළඳින ලෙසට. මොකද මේකට ප්‍රධානම හේතුව බවට පත් වෙලා තිබෙන්නේ අර ඩෙල්ටා ප්‍රභේදය මේ වෙන විට ලෝකේ පුරා සීග්‍රේන් පැතිරියමින් තිබෙන විශේෂම ඇමරිකා එක්සත් ජනපදයටත් විශාල ජනකොටසක් මේ වෙන විට ඉන්නත් වෙන්නට ලක්කොට තිබුණත් මේ ඩෙල්ටා වේරියන්ට් එක ඩෙල්ටා ප්‍රභේදයෙන් එල්ලවෙන බලපෑම තවමත් පහව ගොස් නැහැ. ඇමරිකා එක්සත් ජනපදයේ මේ CDC ආයතනය මේ නිසාම ඉල්ලීමක් කරනවා විශේෂම මේ පාසල් වල ගුරුවරුන්ට කාර්ය මණ්ඩලයට ශිෂ්‍යන්ට සහ පාසල් වලට පැමිණෙන අයටත් එන්නත් ලබාගෙන තිබුණත් නැතත් මුහුණු ආවරණ පැළඳීම අනිවාර්යයි කියලා. මොකද ඇමරිකාවේ මේ වෙනකොට දෛනික කොරෝනා වෛරස් සාසාදිතයන්ගේ සංඛ්‍යාව යලිත් වතාවක් 57,000 දක්වා ඉහළ ගොස් තිබෙනවා. 24,000ක් රෝහල් ගත කරලා තියෙනවා. එතකොට මේ රෝහල් ගත කරමින් පවතින දෛනිකව. ඉතින් මේ නිසා මේ කොවිඩ් වසංගතයේ අලිත් වතාවක් ඇමරිකා එක්සත් ජනපදයට මේ ඩෙල්ටා වේරියන්ට් එක හැටියට පැතිරියාමේ අවදානමක් තිබෙනවා. මොකද මේ විශේෂයෙන්ම මේ මෑතකදී ඇමරිකා එක්සත් ජනපදයේ ඔය සෞඛ්‍ය විධිවිධාන තරමක් දුරට ලිහිල් කරා පාපන ශාලා තැබෑරුම් වගේ දේවල් විවෘත කරා. ඒ වගේම මේ අර මුහුණු ආවරණ පැළඳීම සම්බන්ධයෙන් පැවති සීමාවන් එක්තරා ප්‍රමාණයකට ලිහිල් කළා. නමුත් මේක දැන් ඇමරිකාවේ යලිත් වතාවක් ව්‍යාප්තිමේ අවදානමක් තිබෙනවා. ඇමරිකා එක්සත් ජනපදයේ තුල සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම මේ 60%ක් වැඩි හිටියන් පූර්ණ වශයෙන් එන්නත් කෙනෙක් ලක් කරලා ඉවරයි. ඒ වගේම 69%ක පිරිසක් අඩුම තරමින් එක මාත්‍රාවක් හෝ ලබාගෙන තිබෙන්නේ මේ CDC ආයතනයම නිකුත් කළ සංඛ්‍යාලේඛන වලට අනුව. නමුත් තවත් මිලියන ගණනක් ඇමරිකාවේ ජනගහනය බැලුවට පස්සේ මිලියන 300කට වඩා වැඩි 340ක් විතර. ඉතින් ඇමරිකාවේ ජනගහනයෙන් තවත් මිලියන ගණනක් නිසි ලෙස තවමත් එන්නත් කෙනෙක් ලක්කොට නැහැ. ඉතින් මේ වගේ තත්ත්වයක් තුළ මේ වෛරසයේ පැතිරියාමේ අවදානමක් තිබෙනවා. ඒ වගේම ඇමරිකා එක්සත් ජනපදය දැන් ඔය ආචාර්ය බයිද ඇන්තනි ෆවුසි දවල මන්දිරේ ප්‍රධාන සෞඛ්‍ය උපදේශකවරයා අනතුරු ඇඟවීමක් කළා. ඇමරිකාව දැන් මේ කොරෝනා වෛරස් ආසාදනය සම්බන්ධයෙන් වැරදි දිශානතියකට ගමන් කරන්න කියලා. ඒ අතරම එංගලන්තේ මේ අද ප්‍රවෘත්තියක් තිබෙනවා ගාඩියන් පුවත් පතේම එංගලන්තේ මේ කොවිඩ් රෝගීන්ගෙන් 50%ක්ම
මේ වෛරස් ආසාදනයට ලක්ව ඇති බව තහවුරු වෙලා තිබෙන්නේ වෙනත් ලෙඩවලට රෝහල් ගත කරාට පස්සේ. ඉතින් මේ නිසා එක්සත් රාජධානිය තුල මේ සෞඛ්‍ය පද්ධතිය සම්බන්ධයෙන් ප්‍රශ්නාර්ථයක් මතුවලා තිබෙනවා. ඒ අතර මේ ඩෙල්ටා ප්‍රභේදය ගත්තොත් එම ඩෙල්ටා ප්‍රභේදය මුලින්ම හඳුනාගත්තේ ඉන්දියාවෙන් අප්‍රේල් මාසයේ තමයි ඔය එංගලන්තයේ මේ රෝගී තත්ත්වය මේ වෛරසයේ මේ ප්‍රභේදය පැමිණියේ. ඉතින් බොහෝ දුරට මේ ඒ වෙන පිටත් එංගලන්තයේ මේ අර සීමාවන් ක්‍රමෙන් ලිහිල් කිරීම කෙරෙහි අවධානය යොමු කරමින් සිටියේදී තමයි මේ ඩෙල්ටා වේරියන්ට් එක ආවේ. මොකද ඇත්තටම මේක ගත්තොත් එහෙම මේ ලෝකේටම තර්ජනයක් එක රටකට පමණක් නෙවෙයි. මොකද එංගලන්තයේ ඔය මහජන සෞඛ්‍ය පබ්ලික් හෙල්ත් ඉංග්ලන්ඩ් කියන මේ ආයතන කරපු අධ්‍යයනයකට අනුව ඔය මේ මැයි 22 වෙනිදාට එංගලන්තයේ ඔය ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රාසිනිකා එමෙත්තන් අනිත් දෙන්නත ෆයිසර් බයෝඑන්ටෙක් මේ දෙක ලබාගත් පිරිස ගත්තොත් එහෙම මේ ලබාගත් පිරිස අතර දැන් ඇත්තටම මේ අර පළවෙනි සහ දෙවෙනි මාත්‍රාව මේ අතර මේ සමීක්ෂණය නිරවැති වෙන්නේ මේ දෙක අතර මේ රෝගය වැළඳීමේ අවධානමක් තිබෙනවා. ඒ කියන්නේ පළවෙනි එන්නත ලබාගෙන දෙවෙනි එන්නත ලබා ගන්න තියෙන්නේ. ඉතින් ඒ නිසා මේ එන්නත් කරන වැඩපිළිවෙල වඩාත් පුතුලව ලෝකේ පුරා ප්‍රචලිත කිරීම වැදගත් වෙනවා. මොකද ලෝක සෞඛ්‍ය සංවිධානය ප්‍රකාශ කරන ආකාරයට මේ ඩෙල්ටා වේරියන්ට් එක දැන් ලෝකේ රටවල් 124කින් හම්බ වෙලා තිබෙනවා. ලෝකේ පුරා අලුත් ආසාදන මිලියන 3.4ක් වාර්තා වෙලා තිබෙනවා. මේ නිසා මේ නව ආසාදනය මේ නව ප්‍රභේදය ලෝකේටම තර්ජනයක් අමුතුවෙන් කිය යුතු නැහැ. කොරෝනා වසංගතය මේ විදිහට ගෝලීය වශයෙන් ව්‍යාප්ත වී තිබුණ අතරම ලෝකයේ රටවල් අතර අර්බුදයන් ඒ ආකාරයෙන්ම පැවතගෙන එනවා. දැන් රුසියාව සහ ජර්මනිය සම්බන්ධයෙන් අපි කතා කරන්නේ මේ දෙපාර්ශ්වය අතර මේ ජලමල ව්‍යාපෘතියක් ක්‍රියාත්මකයි. මේ සම්බන්ධයෙන් දැන් අර්බුදයක් මතුවී තිබෙනවා. විශේෂයෙන්ම පසුගියදා ඇමරිකානු ජනාධිපති ජෝ බයිඩන් සහ ජර්මන් චාන්සලර් ඇන්ගලා මර්කල් අතර හමුවක් පැවැත්තුණා. ඒ හමුවේදීත් මේ පිළිබඳව අවධානය යොමු වුණා. මේ සාමාන්‍යයෙන් බලශක්තිය කියන කාරණේ ගත්තොත් එහෙම මේ ලෝකයේ අර ලෝක බුහුදේශපාලනය සහ මේ බලශක්තිය අතර පැහැදිලි සම්බන්ධතාවක් තිබෙනවා. දැන් ඔය බ්‍රිතාන්‍ය 19 ශතවර්ෂයේ ගෝලීය අධිරාජ්‍යයක් ගොඩනැගීමට මේ හිරු රුබසින අධිරාජ්‍යයක් ගොඩනැගීමට ප්‍රධානම සාධක හැටියට බ්‍රිතාන්‍යට මේ වැදගත් උනේ ගල්ලඟුරු කියන එක. පස්සේ වින්සන් චර්චිල් ඇත්තටම මේ ජර්මනියේ නෞකා වඩාත් වේගෙන් ගමන් කරන නිසා ඊට වඩා වේගෙන් යන්නට මේ තෙල් භාවිත කරන්න නිර්දේශ කරා. ඊට පස්සේ ඇමරිකා එක්සත් ජනපදයේ ඇත්තටම මේ දෙවන ලෝක සංග්‍රාමයෙන් පස්සේ විශේෂයෙන්ම මේ ලෝකේ බලගතු රාජ්‍යයක් බවට පත් වුණේ තෙල් හින්දා. දැන් විශ්වාස කරනවා චීනය තමයි ලෝකයේ මේ අර පුනර්ජනනීය බලශක්තිය රිනියබල්ස් හැටියට හඳුන්වන මේ බලශක්තිය හා සම්බන්ධව චීනය තමයි දැනට ආධිපත්‍ය පවත්වාගෙන යන්නේ. ඉතින් ඔය රුසියාවේ තිබෙන ගෑස් යුරෝපයට ප්‍රවාහනය කරන මේ නෝඩ් ස්ට්‍රීම් 2 කියන මේ වැඩපිළිවෙල මේ නල මාර්ග පද්ධතිය ඉතාම මේ මතභේදයට ලක් වෙලා තිබුණා. මොකද ඇමරිකා එක්සත් ජනපදයේ මේ නල මාර්ග පද්ධතිය ඉලක්ක කරගෙන මේ ජර්මනියට ජර්මානු සමාගම් වලට සම්බාධක පැනවීමේ තීරණයක හිටියේ. හැබැයි දැන් මේ වෙන විට අර ඔබ කියපු මේකල් සහ ඇමරිකානු ජනාධිපතිවරයා අතර පැවති සාකච්ඡා ඊට පස්සේ ඉහළ මට්ටමේ නිලධාරීන් අතර පැවති සාකච්ඡාවලදී ඇමරිකා එක්සත් ජනපදයට තීරණයක් ගන්නට සිදු වෙලා තිබෙනවා. ජර්මනියට මේ පැතර මේ ව්‍යාපෘතිය පටන් ගත්තේ ජර්මනියමයි. මේ ව්‍යාපෘතිය තවදුරටත් නතර නොකර ඉදිරියට ගෙන යාම සඳහා අවසර ලබා දීමට ඇමරිකාවට සිදු වෙලා තිබෙනවා. මේක එක පැත්තකින් ජර්මනිය විතරක් නෙමේ රුසියාවත් ලැබපු ජයග්‍රහණයක්. මොකද මේ පැහැදිලිව ඇමරිකා එක්සත් ජනපදයේ මේ තීරණය මේ පසුපස තිබෙන යථාර්ථය තමයි අර අපි දන්නවා මේ බහු ද්‍රවවාදී ලෝක පරිවායයක් දැන් තිබෙන්නේ එක රටකට පමණක් අර කාලයක් කළා වගේ රට රටවලට නීති රීති පැනීමේ හැකියාවක් නැහැ. අනෙක් අතට ඇමරිකා එක්සත් ජනපදයේ දැන් පොඩ්ඩක් යුරෝපය අතහැරලා ආසියාව පැත්තට නැඹුරු වෙමින් තිබෙනවා. යුරෝපයටත් තවදුරටත් අර ඇමරිකාවේ මේ අනසකට නැත්තම් ඇමරිකාව කියන දේ කරමින් තමයි දෙවන ලෝක සංග්‍රාමයෙන් පස්සේ යුරෝපයේ බොහෝ රටවල හැසිරුණේ. දැන් හැබැයි යුරෝපයත් ස්වාධීනව යුරේෂියානු කලාපයත් එක්ක
ගනුදෙනු කිරීමට සූදානම් වෙන බවක් තිබෙනවා. ඉතින් ජර්මනිය ගැන යුරෝපයේ ඇතරම යුරෝපයේ විශාලතම ආර්ථිකය. ඉතින් දැන් අවස්ථාවක් ලැබෙනවා රුසියාවට තමන්ගේ ගෑස් ජර්මනියට මේ නෝඩ් ස්ට්‍රීම් 2 කියන නල මාර්ග පද්ධතිය ඔස්සේ ලබා දෙන්නට සාමාන්‍යයෙන් යුරෝපයේ ගෑස් අවශ්‍යතාවෙන් 50%ක් පමණ ලබා ගන්නේ රුසියාවෙන්. මොකද ඇමරිකාවට ඕන වුණා LNG ගෑස් අට්ලාන්ටික් සාගරයේ හරහා යුරෝපයට ලබා දීලා වෙළඳපළක් නිර්මාණය කරගන්නට. නමුත් ජර්මනියට ඊටත් වඩා ලාභදායීව පහසුවෙන් ජර්මනියෙන් මේ නෝඩ් ස්ට්‍රීම් 2 හරහා ගෑස් ලබා ගැනීමේ හැකියාවක් තිබෙනවා. ඉතින් මේ නිසා වොෂින්ටනේ ගත්ත මේ තීරණය එක්තරා ආකාරයකට මේ කලාපී වශයෙන් ගත්තොත් මේ කලාපේ රටවල් අතර ගොඩනැගෙන මේ අනුකලනයට ඉතාම වැදගත් පීවරක් හැටියට සලකන්න පුළුවන්. අපි විවිධ ශේෂ්ත්‍ර විවිධ තොරතුරු සිවුදසෙන් කතාබහට ලක් කරනවා. දැන් මේ අනාගතයට වැදගත් වෙන විදිහේ ප්‍රවෘත්තියක් යනට යන්නේ අභ්‍යවකාශ තරණය දැන් ආරම්භ වෙලා තිනවා. අභ්‍යවකාශ චාරිකා ඉදිරියේදී ආරම්භ වෙයි. දැන් අඟහරු ඇතුළු අනෙකුත් ග්‍රහ ලෝකවල මිනිසුන්ට ජීවත් වෙන්නට පුළුවන් ජාන ක්‍රමයක් පිළිබඳව ක්‍රිස් මේසන් විද්‍යාඥෙක් තොරතුරු පළ කර තිබෙනවා. ඇමරිකා එක්සත් ජනපදයේ මේ කෝනල් සරසවියේ මේ ජාන විද්‍යාව පිළිබඳ මහාචාර්යවරයෙක් ඔහුගේ මේ අපූර්ව මේ සාකච්ඡාවක් තිබෙනවා රෂ්‍යා ටුඩේ වෙබ් අඩවිය. අද අපි මේ දකින්න ඔහුගේ සාකච්ඡාව. ඔහු කෘතියක් රචනා කළා මෑතකදී. ඒක ඉංග්‍රීසියෙන් The Next 500 Years Engineering Life to Reach New Worlds. ඉදිරි වසර 500ක කාලය තුළ මේ ජීවය මේ අර මෙහෙවලා නව ලෝකයන් කරා ගමන් කිරීම තමයි මේකේ අදහස. ඉතින් මේක මේ ඔහු අපූර්ව තර්කයක් ඉදිරිපත් කරන එකක් තමයි මේ මේ මිහිතලය මතු දිනයක මනුෂ්‍ය වාසයට නුසුදුසු ස්ථානයක් බවට පත්වන පසුබිමක් තුළ අනිවාර්යයෙන්ම මේ මිහිතලයේ ඉන්න පෘථිවි වාසීන්ට මිනිසාට වෙනත් ගහ ලෝකයකට මාරුවීමට සිදුවන අනාගතයක් උදා වෙනවා. නමුත් මේ ගමනේදී තාක්ෂණික අභියෝග ජයගත යුතුයි පිටසක්වල තරණය කිරීම සඳහා. ඒ අතරම පිටසක්වල පරිසර තත්ත්වයන්ට අනුහුරු වීම සඳහා මානවයාගේ ජානමය වෙනසක් සිදු කළ යුතු බවට ඔහු තමන්ගේ නවතම කෘතියෙන් යෝජනා කරනවා. ඉතින් මේ අනුව ඔහුගේ මේ කෘතිය මගින් ජාන විද්‍යාව සහ අනෙක් අතට තාරකා විද්‍යාව අතර තිබෙන මේ සම්බන්ධතාවක් ගොඩනැගීමට ඔහු උත්සාහ කරනවා. විශේෂම ඔහු ප්‍රකාශ කරන්නේ මේ අපේ මේක අපේ ඔහු කියන මේ වගකීමක් කියලා. අපි ආරක්ෂා වීමට මොකද සාමාන්‍යයෙන් අර සූර්යාගේ ඉන්ධන ඉවර වුණාට පස්සේ ඔහු කියනවා මේ අවසානයේ මුහුද මේ සූර්ය තාපේ මුල් කරගෙන මුහුද අර උතුරයි කියලා මේ අර උණු වෙලා රශ්මිය නිසා උතුරයි කියලා. ඉතින් සාමාන්‍යයෙන් ඔහු ප්‍රකාශ කරන තමන්ගේ කෘතියෙන් තව ඉතුරු වෙලා තිබෙන්නේ පෘථිවියට වසර බිලියන 4.7ක කාලයක් දීර්ඝ කාලයක් තිබෙනවා ලාව වලින් මේක අපව යට වෙනට ඉස්සෙල්ලා. හැබැයි ඔහු කියනවා ඊට පෙර අපට සිද්ධ වෙනවා කියලා විශේෂම ඉදිරි වසර 500ක කාල සීමාව තුළ වෙනත් ග්‍රහ ලෝකයක් කරා ගමන් කිරීමට. ඉතින් මේක බොහෝ දුරට පදනම් වෙලා තිබෙන ප්‍රායෝගිකව විෂාත්මක කරුණු මුල් කරගෙන තමයි ඔහු මේ තර්කය ගොඩනගන්නේ. එය අනුව ඔහු විශ්වාස කරනවා මිනිසාට ජීවත් වීමට සුදුසු ග්‍රහ ලෝකයක් කරා ගමන් කිරීමට අවස්ථාවක් උදා වේ කියලා. හැබැයි ඒ ගොඩනගින මිනිසා ගොඩබසින ග්‍රහ ලෝකයේ පරිසරයට ඔරොත්තු දෙන ආකාරයට ජානමය වෙනසක් සිදු කිරීමට අවශ්‍ය විද්‍යාත්මක දැනුම ඉදිරි වසර 500ක කාල සීමාව තුළ මිනිසා අත්කර ගනීවි කියලා මේසන් විශ්වාසය පළ කරනවා. අපි මෙලඟට ජපානයේ ටෝකියෝ නුවර ඔලිම්පික් ක්‍රීඩාංගණය පැත්තටයි යන්නේ. ලෝක ප්‍රකට ජිම්නාස්ටික් ශූරී සිමොන් පයිස් තමන්ගේ තරඟ ඉසව්වෙන් ඉවත් වී තිබෙනවා. ඒකට හේතුව විදිහට ඇය සඳහන් කරන මානසික සෞඛ්‍ය උදෙසා එහෙම කරයි කියලා. විශේෂයෙන්ම ඇය මේ ඔලිම්පික් ඇතුළු ජාත්‍යන්තර තරඟවලදී ඔලිම්පිය මේ මැඩල් එහෙම නැත්නම් ලෝක ශූරතා 30ක් පමණ දිනාගත් ශූරතාවියක්. ඔය ඇත්තටම මේ ඇමරිකා එක්සත් ජනපදයේ පමණක් නෙවෙයි ලෝකයේ මේ අංක එක ජිම්නාස්ටික් ශූරිය හැටියට තමයි මේ සිමොන් බයිස් සැලකුණ. ඉතින් ඇයිගේ මේ හදිසියම ඇමරිකා එක්සත් ජනපදයේ වෙනුවෙන් මේ තරඟ වැදීම නතර කිරීමට ගත්ත තීරණය ඇමරිකා එක්සත් ජනපදයේ ඔලිම්පික් පදක්කම් සටහනට නිසැක වශයෙන් බලපෑමක් එල්ල කරනවට සැකයක් නැහැ. 24 හැවිරිදී
බයිල්ස් තමන්ගේ තීරණයේ යෙදිනේ දැනුම් දුන්නා. විශේෂයෙන්ම මේ බයිල්ස් තමන්ගේ මානසික මේ අර ඩිප්‍රෙෂන් තත්ත්වය පිළිබඳව හෙළිදරව් කරලා ඇත්තට මේ පිළිබඳව ඇයි විවෘතව කතා කළා. මොකද මේ ඇය එක්කෙනෙක් අර ජිම්නාස්ටික් ශ්‍රීලිකාවන් සිය ගණනක් ඇමරිකා එක්සත් ජනපදයේ ජිම්නාස්ටික් කණ්ඩායමේ හිටපු වෛද්‍යවරයා ලැරි නසර් රතින් ලිංගික අපහරණයට ලක් වුණා. දැන් ඔහු සිර දඬුවම් විඳිනවා ජීවිතාන්තය දක්වා. ඉතින් බයිල්ස් ප්‍රකාශ කළා මේ මට මම පිළිබඳ විශ්වාසයක් නැහැ. හැඬු කඳුලින් ප්‍රකාශ කරා මට මගේ මානසික තත්ත්වය පිළිබඳව සිතන්නට වෙනවා. ඒ වගේම ජිම්නාස්ටික් ක්‍රීඩාවට වඩා මට ජීවිතය ගැන හිතන්නට වෙනවා. ඒ නිසා ක්‍රීඩාවට සමුදීමට අය තීරණය කරලා තිබෙනවා. එවකේම මේ ඔලිම්පික් උළෙල පැවැත්වෙන ජපානයෙන් ටෝකියෝ නුවරින් විශේෂ දෙයක් සඳහන් වුණානේ. දැන් මෙවර 2020 ඔලිම්පික් උළෙල සඳහා 2019 සිටම ජපානය ඔලිම්පික් පදක්කම් නිර්මාණය කරන්න ඉවතලූ ජංගම දුරකථන කොටස් යොදාගත්තා. මේ හරිම පරිසර හිතකාමී ක්‍රියාවක්. මේ පිළිබඳව අපි කතා කළ යුතුමයි. ඔව්, අපේ මේ නිෂ්පාදකතුමා රුක්ෂණ කොටිතුවක් කිව්වා මේ අපි සිවිදෙසර මේක ගත්තයි කියලා. කොහොමද උදේ මතක් කරා මේ මේක කටයුතු සිද්ධ කරන ආකාරය. ජපාන ඇත්තටම රජය මේ විශේෂම මේ පරිසර හිතකාමී ඔලිම්පික් උළෙලක් සහතික කිරීම සඳහා ඔලිම්පික් මේ පදක්කම් පවා නිර්මාණය කිරීම සඳහා මේ ඉවතලන ප්‍රතිචක්‍රීයකරණයට ලක් කරන ලද විද්‍යුත් භාණ්ඩ විශේෂයෙන්ම ජංගම දුරකථන අනෙක් අතට පරිගණක යොදා ගැනීම වැඩපිළිවෙලක් ආරම්භ කළා. ඒ අනුව මේ ඔලිම්පික් උළෙල සඳහා අවශ්‍යයි බ්‍රෝන්ස්, සිල්වර්, ගෝල්ඩ් ලෝකද ප්‍රදී සහ රන් පදක්කම් 5000ක් අවශ්‍යයි. ඉතින් මෙයින් 90%ක්ම මේ නිෂ්පාදනය කිරීම සඳහා ප්‍රතිචක්‍රීයකරණය කරන ද්‍රව්‍ය ජපානයේ නගර ගම්මාන වලින් තමයි ලබාගෙන තිබෙන්නේ. ඉතින් විශේෂම විශාල පිරිසක් මේ සඳහා දායකත්වය දක්වලා තිබෙනවා. ඒ අනුව මෙවර ඔලිම්පික් උළෙලේ පදක්කම් සියල්ල නිර්මාණය කරලා තිබෙන්නේ ප්‍රතිචක්‍රීයකරණයට ලක් කරන ලද ඉවතලන ජංගම දුරකථන සහ ඒ වගේම මේ පරිගණකවල තිබෙන ජපානය මේ පෙන්වා දෙන්නේ කොයිතරම් හොඳ ආදර්ශයක්ද කියලා ලෝකයේ අනෙකුත් රටවල්වලට. අනිත් හැම රටකටම පුළුවන් නම් පුංචි පුංචි දේවල් වලින් මේ විදිහට පරිසර හිතකාමී දේවල් ක්‍රියාත්මක කරන්න ලෝකයේ ඉදිරි අනාගතය ගොඩක් දුරට වෙනස් වෙයි. ඉතින් හෙටත් සිවිදෙසින් මනකෙහමු සුතුවන්ත වෙනවා. අද ප්‍රවීණ විදෙස් විත්ති විචාරක මාධ්‍යවේදී විජේ දෙසා නායක මෙතරතුරු ගෙනාව ස්තුතිය ඔබට. යහපත් දවසක් ඔබට ප්‍රාර්ථනා කරමින් අපි සමුගැනීම සටහන් කරනවා. ආයිපාන්.